Every night in my dreams I see you, I feel you. Wise men say only fools takes love, for I can't help falling in love with you. Hello guys, ඔන්න ඉතින් Classic Boys වලට අවුරුදු 30යි. අලුත් වෙලා තරුණ වෙලා. ඒ වෙනම ලස්සන ලස්සන ෂෝ එකක් කරනවා මේ පෙබරවාරි 14 ජය ජය බී channel එකේ. ඔන්න ඉතින් වැලන්ටයින් දවස සෙලිබ්‍රේට් කරන් ඉන්න අපේ ලවර්ස්ලාට වගේම 70s එහෙම නැත්නම් 70 දශකයේ සින්දු වලට ආදරය කරන ඔයාලා වෙනුවෙන්ම තමයි මේ කොන්සර්ට් එක කරන්නේ. අකේ දැන් ක්ලාසික් බොයිස් බෑන්ඩ් එක ක්ෂේත්‍රයට ඇවිල්ලා අවුරුදු 30ක් එහෙම නැත්නම් දශක තුනක් සපිරෙන දවසේ තමයි අපි මේ ෂෝ එක ලෑස්ති කරලා තියෙන්නේ වැලන්ටයින් දවසේ ඔයාලා වෙනුවෙන්. ඒ වගේම මතක් කරගන්න ඕනේ මේ වැඩේ පරම්පරා තුනක් නියෝජනය කරනවා. ඒ වගේම අක්කි අපි එදාට එන ජනකාන්ත වගේම ප්‍රවීණ තරු ටික මතක් කරගෙන ගියොත් ඒ අතරේ 70 80 90 ඊට පස්සේ 2000 ඉඳන් සියලුම පරම්පරා නියෝජනය කරමින් තව ගානක් සහභාගී වෙන්න නියමිතයි. ඉතින් ඒ අතර අපි මුලින්ම කිව්වොත් 70 දශකයේ ඉන්න ප්‍රවීණ ගායකයෙක් තමයි වර්ණන් පෙරේරා මහත්මයා. ඒ වගේම රජීව් සෙබස්තියන්, ඒ වගේම දැන් ළඟදී ප්‍රසිද්ධ වෙච්ච ක්ලැරන්ස් චිත්‍රපටය ඔයගොල්ලෝ දන්නවද? ක්ලැරන්ස් චිත්‍රපටයේ ඇනස්ලි මාලයවනයන්ගේ ගීත ගායනා කරන නෙළුකාන්ත. ඒ වගේම දයන් විතාරණ, මෙල්රොයි ධර්මරත්න, ඒ වගේම පුංචි වෙළෙන්දා ගීතයෙන් ලංකාව දැනගත්තු රුවන් ශ්‍රීලාල්. ඒ වගේම තවත් කිව්වොත් රුවන් ගුණවර්ධනගේ පුතා ගයන් ගුණවර්ධන. ඒ වගේ තවත් ජනකාන්ත ප්‍රවීණ තරු ගොඩක් සහභාගී වෙන්න නියමිතයි. ඇය වෙත අද නෙතුමාලි කේ සුජීවා ආන්ටි, චාන්දනී හෙට්ටිආරච්චි ආන්ටිත් අපිත් එක්ක මේ වැඩේ ලස්සන කරන්න සහභාගී වෙනවා. ඉතින් අක්කි අපි එතකොට ටිකට් ප්‍රයිසස් එක මතක් කරගෙන ගියොත් එහෙම නැත්නම් ටිකට් ගන්න පුළුවන් තැන් එදාට ජය ජය බීච් හොටෙල් ප්‍රෙමිසස් එකෙන් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට ඔන්ලයින්ම බුක් කරගන්න පුළුවන් ටිකට්ලි.lk වෙතින්. ඒ වගේම නෙතුම් මල්ලි මතක් කරන්න ඕනේ මේ වැඩේ වෙන්නේ ජය ජය බීච් හොටෙල් එකේ සෙනසුරාදා 6:30. කවදද? පෙබරවාරි 14 ආදරවන්තයන් වෙනුවෙන් සහ සංගීතයට ආදරය කරන ඔයගොල්ලන්ට එන්න කියලා ආරාධනා කරනවා. ඉතින් නෙතුම් මල්ලි එදාට අපි ලස්සන වැඩක් කරන්න රැස් වෙලත් ඉන්නවා. ඉතින් එදාට එන ආදරවන්ත එහෙම නැත්නම් කපල්ස් වලට අපි පුංචි තෑග්ගකුත් ලෑස්ති කරලා තියෙනවා මේ Harmony of 70s with Classic Boys.